Swayan rakiya piecing අපි අද ඕනෑම ඇඳුමකට ප්ලැකට් එකක් යොදා ගන්න අයුරු බලමු. මෙතෙන්දි මම ඇඳුමක කරක් ආකාරයට මේක කපාගෙන තියෙනවා. මේ විදිහට මම කපාගෙන තියෙනවා. ඒ කපාගත්ත එකේ මෙන්න මෙහිම මැද. හරියටම මේ නැම්ම තියෙන්න ඕනේ. මේක පොඩක් අයන් කරගන්න ඕගොල්ලන්. මැද ඕනම් කට් එකක් දාගන්න. දැන් අපි මේකට රෙදි කෑල්ලක් ගන්නවා. අඟල් 6ක් පළල, අඟල් 8ක් දිග. අඟල් 6ක් පළල, අඟල් 8ක් දිග රෙදි කෑල්ලක් අරගන්නවා. ඒක දෙකට නවලා මම අයන් කරගෙන තියෙනවා. මේක දෙකට නැවුවා. මේකට මම පේපර් ස්ටිෆ් කෑල්ලක් අලවගෙන තියෙනවා. ඕගොල්ලන් මේකට පේපර් ස්ටිෆ් කෑල්ලක් අලව ගන්නවා නම් ගොඩක් හොඳයි. එතකොට ටික් එකට තියෙනවා. මේ අපේ ඇඳුමේ හොඳ පැත්ත. මේ තියෙන අපේ කන පිට පැත්ත. ඇඳුමේ කන පිටට මෙන්න මේ මැද නැම්මට මේක හරියටම තියා ගන්නවා. මේ ආකාරයට තියාගන්න. මෙතනත් හරියටම බලන්න. ඔන්න ඔය විදිහට ඔයගොල්ලෝ තියාගන්න. වශනම් පින් එකක් ගහගන්න. දැන් මේ නැම්මේ ඉඳලා අඟල් භාගයක් පිටතට ලකුණු කරන්න. අඟල් භාගයක්. මේ පැත්තට ඒ ආකාරයටම අඟල් භාගයේ ලකුණු කරන්න. දැන් මේ රේඛාව ඇඳ ගන්න. දැන් පළල පැත්ත තමයි මේ 6, දිග පැත්ත මේ 8. ඊට පස්සේ අපි මෙතනින් මහගෙන එනවා. මෙතන ඉඳලා පහළට මේ ප්ලැකට් එක අපි ගන්නේ අඟල් 6ක් පහළට තමයි අපි මේක කැපුම ගන්නෙ. ඉතින් අඟල් 6ක්. මෙතන ඉඳලා මෙතෙන්ටයි අපි දැන් මහගෙන එනවා. මේ පැත්තටත් මහගෙන එනවා. දැන් මෙතන මම මහගෙන තියෙන්නේ. ඊළඟට ඕගොල්ලන් මේ මැද මම ඇඳගත්ත ඉරේ ඉඳලා නැම්මේ ඉඳලා අඟල් 15ක් මේ ආකාරයට ලකුණු කරන්න. මේ පැත්තටත් ඒ විදිහටම අඟල් කාල දෙපැත්තටම ලකුණු කරගන්න ඕනේ. මේ රේඛාව ඇඳ ගන්න. මේ රේඛාව අඳිනකොට ඕගොල්ලන් අඟල් භාගයක් විතර මෙන්න මේ වගේ ප්‍රමාණකින් නවත්තන්න ඕනේ. එතන අඟල් භාගයක ગેප් එකක් තියෙනවා. මේ ආකාරයට ගන්න. දැන් මම මේ ටික කපලා අයින් කරනවා.
මේ ආකාරයට පේන්නේ. ඔන්න බලන්න. දැන් මෙන්න මේ පැත්තට මේ V හැඩයට මෙන්න මේ වගේ කට් එකක් දෙනවා. හැබැයි මේ මහපු නූල කැපෙන්නේ නැති වෙන්න කට් එක දෙන්න. මෙතන මම මහපු නූලක් තියනවා. ඒක කැපෙන්නේ නැති වෙන්න මේ ආකාරයට කට් එකක් දෙන්න. දැන් බලන්න මෙන්න මෙහෙම මේ ආකාරයට මේක තියෙනවා. දැන් අපි මේක හොඳ පැත්තට හරව ගන්නවා. හොඳ පැත්තට හරව ගන්නකොට ඕගොල්ලන් මෙන්න මෙතන අගල් භාගයකට විතර නවා ගන්න. භාගයක් මාක් කරලා නවා ගන්න. අවශ්‍ය නම් අයන් කර ගන්න. මේ පැත්තත් ඒ වගේ. ඒ ප්‍රමාණයටම නවන්න ඕන. දැන් හොඳ පැත්තට හරව. මෙන්න මේ ආකාරයට තියෙනවා. මෙතනදී මෙතන මෙහෙම නවලා මේක මේ පැත්තට මේ මැහුම මේ පැත්තට හරවලා මෙහෙම උඩින් මේක මහගෙන යන්න ඕනේ. මහන්නේ අපි හොඳට බලන්න මෙන්න මේ කට් එක දුන්න අඟල් 6 කෙරවලට විතරයි මහන්නේ. මෙන්න මෙතෙන්ට විතරයි මහන්නේ. අඟල් 6 ප්‍රමාණයට විතරක් මහනවා. මම පින් එකක් ගහලා පෙන්නන්නම්. මෙන්න මේ අඟල් 6 ප්‍රමාණයට මැහුවා. ඊළඟට ඔයගොල්ලන් මේ පැත්තත් ඒ විදිහටම එයා මෙන්න මේ විදිහටම නවාගෙන අර කට් එක ළඟට වෙනකම් මහගෙන එන්න. මේ දිගට මහගෙන එන්න. දැන් මේ ආකාරයට තමයි මහලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පැහැදිලිව පේන්නේ ඇති. මේ තියෙන්නේ කර ළඟින් මේක ගාන්ට මෙතනින් ගන්න. ප්ලැකට් එකේ මේ දකුණු පැත්ත කෑල්ල තමයි අපි දිගට ගන්නෙ. එතකොට මේ සමානවම ගන්නෙ නෑ අපි මේ ඉතුරු කෑල්ල යට කෑල්ල අපි කපලා අයින් කරනවා. ඔන්න බලන්න මම මේ කෑල්ල කපලා අයින් කරනවා. ඒ ටික අයින් කරගන්න. ඔය ටික ඔය ආකාරයට අයින් කළා. මේ අර මම V හැඩයට කපලා උඩට නවපු ටික. දැන් මේ කොටස අරගෙන මේක උඩින් තියාගන්න. ගාන්ට මෙහිම තියාගත්තා. මේක සමානව මෙතන තියෙනවා අපි ඇතුළට මහපු භාගේ ඒක මෙහිම ඇතුළට කරලා එතන ස්ටිෆ් කෑල්ල වහලා ගන්න. මෙතන මහපු ටික ඔයගලන්ට ඕන මෙතන කට් එකක් දී ගන්නත් පුළුවන්. මේ පැත්තට මේක නැවිලා තියෙනවා. එසේ මේක උඩින් තියාගත්තා. ඔන්න ඔය විදිහට. දැන් මෙතන අඟල් 8ක් දිගට ගත්තා. ඕපන් එක තියෙන්නේ අඟල් 6යි. ඔයගලන්ට ඕන නම් මෙතනින් තව ටිකක් කපන්න පුළුවන්. එහෙම නැත්නම් මේක මෙහෙම ඇතුළට නවලා මෙතන මහන්නත් පුළුවන්. ඒක මහනකොට අපි ඉස්සෙල්ලාම කරන්නේ මෙතනින් මෙහුමක් ගහනවා. මෙතනින් මෙහුමක් ගහුවාම ඔන්න ඔය ආකාරයට තියෙන්නේ. මෙතන හරහට මෙහුම ගහනවා. ඔන්න ඔය ආකාරයට තියෙන්න ඕනේ. ඒකට ඕගලන්ට බොත්තම් කාසයක් මහගෙන මෙතනින් බොත්තම අල්ල ගන්නවා. මේකෙන් කාසෙ මහ ගන්නවා. මේ විදිහට තියෙන්න පුළුවන්. මෙතන මේ ආකාරයට මහලා
දානවා. දැන් අපි බලමු මේක මහල ඉවර වෙලා. මේ තියන්නේ අපේ මසා නිම වුණ ප්ලැකට් එක. ඔයගලන්ට පැහැදිලිව පේනවා ඇති. මම මේ සුදු පාට නූල දාලා මෙහාලා තියෙන්නේ. ඔයගලන්ට පැහැදිලිව පේන්න මේ ආකාරයට තියෙනවා. ඔයගලන්ට ඉතින් පුළුවන් මෙතනින් බොත්තම අල්ල ගන්න, මෙතනින් කාසේ අල්ල ගන්න. මේ විදිහට කරට පයිපින් හරි ඒ විදිහට කර මොන හරි කොළ එකක් හරි දාන විදිහට දාගන්න. මේ තමයි ප්ලැකට් අල්ලන එක ක්‍රමයක්. තව මේ වගේ ක්‍රම කීපයක්ම තියෙනවා. මම විටින් විට ඒවා ඔයගලන්ට කියලා දෙන්නම්. ඉතින් මගේ මේ වීඩියෝ එක නරඹුවාට ඔයගලන්ට ගොඩාක් ස්තුතියි. ඉදිරියටත් මේ වගේ වීඩියෝ කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගලන්ගේ මොන හරි අදහස් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ස්තුතියි.